Binance account එකක් හදාගන්න කලින් ඉස්සෙල්ලම කරගෙන ඉන්න ඕන වැඩක් තමයි email address එකක් හදාගෙන ඉන්න ඕන. මොකද කියනවා නම් ඔයාගේ Binance account එකට මොකක් හරි දෙයක් වුණොත් නැවත recovery කරගන්න ඕන වුණොත් මතක හිටින password එකක් දාලා හදාගත්ත හොඳ strong email address එකක් තියෙන්න ඕන. ඔයා use කරන්නේ Android phone එකක් නම් Play Store වලිනුත් Apple device එකක් use කරන කෙනෙක් නම් App Store වලිනුත් Binance application එක download කරගෙන Binance app එකට log වෙලා email and phone number කියන තැනට ඔයා කලින් හදාගත්ත Gmail address එක type කරලා එතන එක සැරයක් click කරලා ඔයා හදාගත්තු email address එකට එන verification code එක email address verification code එක type කරන් තියෙන තැන එක සැරයක් type කරලා password එකක් දීලා Binance account එක create කරගන්න. enable passkey කියන තැනට ඔයාගේ fingerprint හරි password එක හරි දීලා enable කරගෙන ID verification එකක් කරගන්න දෙනවා Binance company එකේ. Binance company එකෙන් ඔයාගේ identity verification එක කරගෙන ඒගොල්ලෝ කියලා තියෙන විදිහට ඔයා uploading ටික හරියටම කරාට පස්සේ විනාඩි 10ක් විතර වගේ පොඩි වෙලාවක් ඇද්දී ඔයාගේ Binance account එක verification වෙලා තියෙනවා.